ශ්‍රී ලංකාව සහ ඕස්ට්‍රේලියාව අතර තරඟ පහ කී යුතු එක්දින තරගාවලියේ දෙවන තරගයෙන් ඕස්ට්‍රේලියා කණ්ඩායම පරදා ලකුණු 26ක ජයක් ලබා ගැනීමට ශ්‍රී ලංකා කණ්ඩායම ඊයේ සමත් වුණා. තරගයේ කාසිය වාසිය දිනාගත් ඕස්ට්‍රේලියා නායක ඇරොන් පින්ච් පළමුව පන්දු යෙවීමට තීරණය කළ අතර ඒ අනුව පළමුව පන්දුර පහර දුන් ශ්‍රී ලංකා කණ්ඩායම වර්ෂාව හේතුවෙන් තරගය නතර කරන විට පන්දුවර 47යි පන්දු 4ක් අවසානයේදී විකට් 9ක් දැවී ලබාගත් ලකුණු සංඛ්‍යාව 220ක්. කෙසේ නමුත් පිළිතුරු ඉනිම ක්‍රීඩා කිරීම සඳහා පිටියට පිවිසි ඕස්ට්‍රේලියා කණ්ඩායමට පන්දු වාර 37යි පන්දු 1ක් අවසානයේදී සියලු දෙනා දැවී ලබා ගැනීමට සමත් වූයේ ලකුණු 189ක් පමණයි. මේ අතර ඊයේ තරගයේ ශ්‍රී ලංකාව ජය ගැනීමෙන් පසු ඕස්ට්‍රේලියානු ප්‍රසිද්ධ ක්‍රීඩා මාධ්‍ය වැඩසටහනකට එක් වී තරඟ පහක යුතු එක්දින තරගාවලියේ ජයග්‍රහණය කිරීමේ වැඩි අවස්ථාවක් ශ්‍රී ලංකාව සතු වන බව ඕස්ට්‍රේලියා හිටපු සුපිරි වේග පන්දු යවන ක්‍රීඩක ග්ලෙන් මැග්‍රාත් සඳහන් කළා. ඇත්තම ශ්‍රී ලංකා ක්‍රිකට් කියන්නේ වෙනම සංස්කෘතියක්. ඔවුන් අපේ ක්‍රීඩා කරන කාලෙත් ඉතා භයානක කණ්ඩායමක්. එක විටම තරග කිහිපයකදී පසුබාන ශ්‍රී ලංකාව නොහිතූ ලෙස නොහිතූ අවස්ථාවක එක විටම නැගිටිනවා. එක හරිම පුදුමයි. මන්ද ලංකාවට පමණක් උරුම වූ ඒ හැකියාව අදටත් වෙනස් නොවී ඒ විදිහටම පවතිනවා. ඉතින් දැන් ශ්‍රී ලංකා කණ්ඩායම භයානක ලෙස නැගිටලා ඉන්නේ තරඟ පහක යුතු එක්දින තරඟාවලියේ ජයග්‍රහණය සඳහා ඔවුන්ගේ මව්බිමේ දීම ලංකාවට වැඩි අවස්ථාවක් තියෙනවා යනුවෙන් ග්ලෙන් මැග්‍රාත් සඳහන් කළා. පෑම් පෑ අලුත්තන දෙස් ක්‍රිකට් පිටියේ අලුත්ම ක්‍රිකට් තොරතුරු ඔබට දැනගැනීමට නම් ක්‍රිකට් ලෝකයා YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කර බෙල් සලකුණ ක්ලික් කරන්න.